Hello friends. ඔන්න අපි අද අලුත් වීඩියෝ එකක් අරන් ආවා. අද වීඩියෝ එකේ අපි කතා කරන්නේ සරලවම බොඩි කිට් එක හදලා ගේම් එකට දාගන්න විදිය. මේ වීඩියෝ එක ගොඩක් අයට වැදගත් වෙනවා. කියන්න තියෙන්නේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා ඉන්න දිගටම මේ වගේ වීඩියෝ දානවා. වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ බොඩි කිට් හදන ඇප් එක දාගන්න. අද අපි ෆෝන් එකෙන් තමයි හදන්නේ. මොකද ගොඩක් බස් සිමියුලේටර් ඉන්දුනීසියා ගහන කට්ටිය ෆෝන් එකෙන් තමයි ගහන්නේ. ඉස්සෙල්ලාම මේකට ගන්න ඕනේ Prisma 3D කියන ඇප් එක. Play Store එකෙන් ගන්න තියෙන්නේ. Play Store එකෙන් දැන් තියෙන අප්ඩේට් එක මේ වැඩේට හරියන්නේ නෑ. මං ලින්ක් එක දාලා තියන්නම්. අපි Google එකෙන් ගන්න ඕනේ Prisma 3D 2.0 version එක. ඒක අරගෙන ඒක දැන් ඊට පස්සේ ඕපන් කරාම මෙහෙමයි තියෙන්නේ. බොඩි කිට් එකනේ දැන් අපි හදන්නේ. බොඩි කිට් එකට ඕන වෙනවා බස් එකේ ආකෘතිය. ඒ කියන්නේ බස් එකේ ටෙම්ප්ලේට් එක. බස් එකේ ටෙම්ප්ලේට් එක ගන්නත් ඔය YouTube channel වල තියෙනවා. මං ඕන ඒ channel එකේ link එක දාන්න. ඒකකට ගිහිල්ලා ටෙම්ප්ලේට් එක අරගෙන කරාට පස්සේ ඕගොල්ලන්ට බස් එකේ 3 මේ බස් එකේ 3D ආකෘතිය එනවා. ඒකට මෙතන උඩ ඔයාලා පේන ඇති කොටුවක් තියෙන එතන ගියාම කොටු ඔය හැඩ ටික තියෙනවා, පේනවා හැඩ ටික. ඒ හැඩ වලින් ඔයා කැමති හැඩයක් අරගෙන මේ විදියට අරගෙන ඕන සයිස් එකකට හදාගෙන ඒ වැඩ ටික, ඒ කියන්නේ ඔයාලට ඕන විදියකට හදාගන්න පුළුවන්. ඔහොම සයිස් කරලා ඔය පේනවනේ ඔහොම. ඔය විදියට සයිස් කරලා හදාගෙන ඊට පස්සේ දැන් ඒක මහා ලොකු දෙයක් නෑ. ඔය වගේ Tamanට කැමති විදියට කැලේ ටික හයි කරන්න තියෙන්නේ. දැන් ඔහොම හයි කරලා හයි කරලා ඊට පස්සේ අපි අන්තිමටම කරන් තියෙන්නේ දැන් හයි කරගත්ත කැලේ ටික ඊට පස්සේ මෙතන ඔය උඩ තියෙන ඉරි තුන ඔබලා එතන තියෙනවා 3D export කියලා. ඒක ඔබලා එක්ස්පෝර්ට් කරගන්න ඕන. කරගත්තාම ඒක දැන් ඔයා ගේම් එක හරි ඉසෙඩ් ආචා ඇප් එකට හරි ඒකකට හරි ස්ටාර්ට් කරගන්න. කරගත්තාම එතන OBJ කියලා තමයි ෆයිල් එක හැදෙන්නේ. දැන් ඒ කියන්නේ බොඩි කිට් එක හදලා ඉවරයි. ෆයිල් එක ඕක ගේම් එකට දාන විදියට හදන්න ඕන. ඒක හදන්න PC එකක් ඕන වෙනවා. PC එකක් නැති හින්දා සාමාන්‍ය ඒ කියන්නේ සරලම දේ PC එකක් නැත්තම් ඔයාලට කාට හරි දීලා සල්ලි කරලා තමයි හදාගන්න වෙන්නේ. මං ඕන්න එහෙම කන්ටැක්ට් නම්බර් එකක් හරි දාන්න. සල්ලි දීලා ලොකු ගාණක් කියන්නේ පොඩි ගාණක් කියන්නේ එක එක කට්ටිය එක එක ගණන් ගියේ. මම හදාගත්ත තැනෙන් නම් එච්චර ගාණක් ගියේ නෑ. කොහොම හරි දැන් එයාට ඊට පස්සේ ඔය OBJ file එක දෙන්න විතරයි තියෙන්නේ. දුන්නාම එයා ඒක ෆයිල් ගේම් එකට දාන්න පුළුවන් විදිහට ෆයිල් කරලා ඔයාට දෙනවා. ඔයා OBJ file එක දෙනවත් එක්කම ඔයාට ඕන වර්ෂන් එක දීලා ඒ විදිහට හදන්න කිව්වනම් හරි. ඊට පස්සේ එයා ෆයිල් කරලා ඔයාට දෙනවා. ඔයාට තියෙන්නේ සල්ලි දෙන්න විතරයි. ඉතින් ඕක තමයි අද වීඩියෝ එක. හොඳයි නම් ඉතින් ලයික් එකක් දාලා කමෙන්ට් පාරක් දාන්න. කරන්න තියෙන්නේ මෙච්චරයි. ඔය වැඩ ටික කරගත්තා පස්සේ කරන්න කිසි දෙයක් නෑ. බොඩි කිට් එක මේ සාමාන්‍ය බොඩි කිට් දානවා වගේ ගේම් එක මේ ස්ටාර්ට් කරන්න විතරයි තියෙන්නේ. මේ වගේ වීඩියෝ තවත් බලන්න දිගටම අපේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි.